එදා උදේ මෙක්සිකෝවේ ඉස්කෝලෙකේ ළමයි කීප දෙනෙක් පන්තියට යන්න කලින් පෝලිමේ හිටියා. ඒ අතර කාර්යමණ්ඩල කමරේදී පන්තිය පටන් ගන්න කලින් විදුහල්පතිතුමා අලුත් වාරේ සමරන්න ගුරුවරුන්ට කේක් බෙදුවා. ඒ වෙලාවේ විදුහල්පතිතුමා කිව්වා ගිය අවසාන විභාගයේදී එයාලගේ ඉස්කෝලේ ලකුණවල සාමාන්‍ය ප්‍රතිශතය මුළු රටේම අන්තිම තැනට වැටිලා කියලා. ඒ විතරක් නෙවෙයි ගිය අවුරුද්දේ 6 වසර ළමයින්ගෙන් භාගයකටත් වඩා ඉස්කෝලෙන් අයින් වෙලා ගිහින් මේ අවුරුද්දේ ළමයි මීට වඩා හොඳට කරයි කියලා එයා බලාපොරොත්තු වුණා. ඊට පස්සේ විදුහල්පතිතුමා අලුත් ගුරුවරයෙක්ව හඳුන්වලා දෙන්න හදනකොට අලුත් ගුරුවරයා එතන හිටියේ නැත්තේ ඇයි කියලා එයාට හිතාගන්න බැරි වුණා. මේ අතුරේ ළමයි පන්තියට ඇතුල් වෙන්න හදනකොට මේස උඩ යටිකුරු කරලා පුටු පන්තිය මුල්ලකට ගොඩ ගහලා තියෙනවා දැකලා එයාලා පුදුම වුණා. ඇතුලේ හිටිය අලුත් ගුරුවරයා. එයාගේ නම සර්ජියෝ. එයා එකපාරටම ළමයි ඔක්කොටම අනකලා පෙරලතු මේස උඩට පැනලා ඒක නැවක් කියලා හිතාගන්න කියලා. අලුත් ගුරුවරයාගේ මේ අමුතු හැසිරීම දැකලා ළමයි ගල් ගැහුණා. විදුහල්පතිතුමා පන්තිවල තත්ත්වය බලන්න යනකොට සර්ජියෝගේ පන්තිය අවුල් වෙලා ළමයි පෙරලපු මේස එක්ක සෙල්ලම් කරනවා දැකලා එයත් ඉගස්සුණා. එයා පන්තියට ඇතුල් වෙලා බනින්න හදනකොටම සර්ජියෝ එයාගේ ළමයින්ට අනකලා විදුහල්පතිතුමාව බේරගෙන නැවට ගන්න කියලා. එයා ගිලෙන්න නැති වෙන්නේ. ඒත් විදුහල්පතිතුමා මහත නිසා එයාලගේ නැව ගිලයි කියලා ළමයි කිව්වා. ඒක අහපු සර්ජියෝ ඇහුවා නැවක් පාවෙන්නේ මොනව නිසාද නැවකට දරන්න පුළුවන් බර ගණනය කරන්න කොහොමද කියලා. ළමයි නිශ්ශබ්ද වෙලා හිටියා. එයාලා දැන් හිටිය නෑ. ඇත්තටම සර්ජියෝ දැන් හිටිය නෑ. කවුරුත්ම දන්නේ නැති නිසා සර්ජියෝ එයාලට කතා කළා පරිගණක කාමරයට ගිහින් අන්තර්ජාලයෙන් උත්තර හොයන. ඒත් අවාසනාවකට විදුහල්පතිතුමා කිව්වා පරිගණක කාමරේ පාවිච්චි කරන්න බෑ කියලා. වාසනාවකට සර්ජියෝගේ අදහස් ඉවර වුණේ නෑ. එයා ළමයි ඔක්කොටම පුස්තකාලයට එන්න කිව්වා. පුස්තකාලයට ගියාම එතන තිබුණේ පොත් ටිකයි. ඒවත් පරණ පොත්. සර්ජියෝ උත්තර හොයන එක අතහරන කැමති වුණේ නෑ. එයා ඇහුවා වස්තුවක් පාවෙන්නේ කොහොමද කියලා ළමයින්ට කිව්වා කතා කරන්න කියලා. හරි වැරදි වුණත් එයා තරහ වෙන්නේ නෑ කියලා. වැරදි නැතුව ඇත්තක් නෑ කියලත් එයා කිව්වා. ඒ අහපු එක ළමයක් කිව්වා එයාලා මෙච්චර කල් වැරදි උත්තර දෙන්න බයයි. මොකද දිගටම වැරදුනොත් ලකුණු අඩු වෙලා විභාගේ පාස් නොවෙන්නත් පුළුවන් නිසා කියලා. සර්ජියෝ පොරොන්දු වුණා එයා හැමෝටම සම්පූර්ණ ලකුණු දෙනවා කියලා. ඒත් ළමයි තාමත් නිශ්ශබ්දව වැරදි උත්තර දෙන්න බයන හිටිය. එයාලා තාමත් අඩු ලකුණු ලැබෙන එක ගැන කම්පනයෙන් හිටිය. ඉස්කෝලේ ඇරුණට පස්සේ විදුහල්පතිතුමාට එළියෙන් සද්දයක් ඇහුණා. බලනකොට සර්ජියෝ මේසයක් පන්තියෙන් එළියට තල්ලු කරනවා දැක්කා. සර්ජියෝ කිව්වා මේසනියෝ ඕනා කියලා. වකරවන් ගැන අවුලෙන් හිටපු විදුහල්පතිතුමා එයාට දෝස් කියලා කිව්වා පන්තියක් විදියට සෙල්ලම් පිට්ටනියක් ඕන නම් මිදුලේ උගන්නන්න පුළුවන් කියලා. ඒ බැනුම ඇහිලා නවත්තනවා වෙනුවට සර්ජියෝ ඇත්තටම එහෙම කරන්න තීරණය කළා. එයා පරිගණක කාමරේ ගැනත් ඇහුවා. ඇතුලේ ඒ කාමරේ හිස් වෙලා තිබුණේ. විදුහල්පතිතුමා කිව්වා අවුරුදු 4කට කලින් මේ කාමරේ පරිගණක තිබුණා. ඒත් මාස 2කට පස්සේ කාමරේ කඩලා කවුරු හරි ඔක්කොම පරිගණක හොරකම් කරලා කියලා. ඉතුරු වෙලා තිබුණ එකම පරිගණකය එයාගේ කාර්යාලේ තිබුණ එක විතරයි. ඉස්කෝලේ පළවෙනි දවස් හිතුව විදියට ගියේ නැතත් සර්ජියෝ පාලෝමා කියන ළමයෙක්ගේ ඉගෙනීමට උනන්දුවක් ඇති කරන්න සමත් වුණා. ඇත්තටම පාලෝමා හරිම දක්ෂ ළමයෙක්. එයා දුප්පත්කමේ ජීවත් වුණත් එයාගේ තාත්තා කුණු එකතු කරන කෙනෙක් වුණත් එයා තාමත් ඉස්කෝලේ යන්න උනන්දුවෙන් හිටියා. එයා තාත්තට කුණු එකතු කරන්න උදව කරන්නකොට හම්බා වෙන පොත් නිතරම එකතු කළා. ඒත් අවාසනාවකට එයාගේ තාත්තා ඒකට උදව් කළේ නෑ. එයාගේ තාත්තා ඉස්කෝලේ සැලකුව කාලය නාස්ති කරන දෙයක් විදියට විතරයි. වෙනත් තැනක සර්ජියෝගේ ශිෂ්‍යයෙක් වෙන නීකෝ එයාගේ අයියා කල්ලියක සමාජිකයෙක් නිසා
කල්ලි මූලස්ථානයේ සෙල්ලම් කරනවා පෙනුණා. එයා නිතරම එතන ගැවසුණා. කල්ලි නායකයට කිට්ටු වුණා. එයා එහැ යන හැම වෙලාවකම කල්ලි නායකයා එයාට එකතු වෙන්න කිව්වත් එයාගේ අයියා ඒක තහනම් කළා. මොකද එයා නීකෝට ආදරේ නිසා. එයාගේ පොඩි මල්ලිතුත් එයා වගේම අපරාධකාරයෙක් වෙනවට එයා කැමති වුණේ නෑ. පහුවදා පන්තියේදී සර්ජියෝ බූරුවෙක් ගැන කතාවක් කිව්වා. දවසක් බූරුවෙක් හරිම ගැඹුරු හිස්ස ළිඳකට වැටුණා. බූරුවා දුප්පෙතිනවා දැකලා ගොවියාට දුක හිතිලා. එයාගේ දුක ඉවර කරන බූරුවත් එක්කම ළිඳ වහන්න තීරණය කළා. ඒත් පස්ස ළිඳ පුරවන්න කිට්ටු වෙනකොට ගොවියා පුදුම වුණා එයාගේ බූරුවා ළිඳෙන් එළියට පනිනවා දැකලා. ඇත්තටම බූරුවා උඩට එන්න දාපු පස් උඩ නැගලා තිබුණා. සර්ජියෝ කිව්වා එයාගේ පන්තියේ ළමයි ජීවිතේදී බූරුවෝ වගේ වෙන්න ඕන. එයාලග හීන හැබෑ කරගන්න අතදා බැලීම බාධක පටිපෙලක් කරගෙන උඩට නැගින්න ඕන කියලා. සර්ජියෝ කිව්වා එයා මොනවද උගන්නන්න ඕන කියලා තීරණය කරන්නේ නෑ. ළමයි ඉගෙන ගන්න කැමැති දේවල් උගන්නනවා කියලා. ඒත් කවුරුත්ම මොනවද ඉගෙන ගන්න ඕන කියලා නොකිව්ව නිසා සර්ජියෝ ආයත වාඩි වෙලා පත්තරයක් කියවුවා. අන්තිමට එක ළමයෙක් අත උස්සලා කිව්වා නැවපාවෙන්නේ කොහොමද කියලා එයා තාම කුතුහල වෙන්න ඉන්න කියලා. ඊට පස්සේ සර්ජියෝ ඇහුවා ඇයි වතුරේ බැලුම් පාවෙන්නේ ඒත් එකම සයිස් එකේ බෝලින් බෝල ගිලෙන්නේ ඇයි කියලා. ඒක ඇහුවට පස්සේ එයා පොඩ්ඩකට එළියට ගියා ළමයින්ටම උත්තර හොයන්න කියලා. ආපහු ආවම සර්ජියෝ ඇහැවුවා එයාලට හම්බ වුණ උත්තර මොනවද කියලා. එක ළමයෙක් උත්තර දුන්නා වස්තුව සයිස් එක වැදගත් කියලා. තව කෙනෙක් කිව්වා බර වැදගත් කියලා. ඒ දෙන්නම හරි නිසා සර්ජියෝ සතුටු වුණා. බර සහ සයිස් කියන්නේ ධනත්වය සංකල්ප. එයා ඊට පස්සේ කළු ලෑල්ලේ ඒ ගැන පැහැදිලි කරන්න පටන් ගත්තා. එයාලා ඊට පස්සේ ඒ තෙෝරියේ මිදුලේ අත්හදා බැලුවා. විදුහල්පතිතුමා ඒක දැකලා බනින්න ආවත් සර්ජියෝ එක පාරටම ළමයින්ට ඉගැන්වුවා එයාලගේ ඇඟවල් සහ විදුහල්පතිතුමාගේ ඇඟ සසඳලා මිනිස්සු වගේ අමූර්ත වස්තුන්ගේ ඝනත්වය මනින්නේ කොහොමද කියලා. වැඩි වෙලා යන්න කලින් පන්තිය ඉවර වුණා. හැමෝම ගියාට පස්සේ පාලෝමා ඇහුවා කවදා හරි එයාට ගගනගාමියෙක් වෙන්න පුළුවන් වෙවි කියලා. සර්ජියෝ හිතනවද කියලා. ඒගේ ශිෂ්‍යයාගේ හීනේ අහලා සර්ජියෝ එයාව දිරිමත් කරලා කිව්වා එයා මහන්සි වුණොත් පාලෝමාට එයාගේ හීන හැබෑ කරගන්න පුළුවන් වෙවි කියලා. ඒක අහලා පාලෝමා සතුටු වුණා. වෙන කොහෙදෝ තැනක නීකෝ ගෙදර ආපු එයාගේ අයියාව හම්බ වුණා. කැඩුණු නැවක් හදනවා දැකලා එයාගේ අයියා පුදුම වුණා. නීකෝ කිව්වා එයා ඉස්කෝලේදී නැව ගැන ගොඩක් දේවල් ඉගෙන ගත්ත නිසා එයාගේ කැඩුණු නැව ඉස්සර වගේ මුහුදේ පාවෙනවා දකින්න ඕන. එයා තවදුරටත් කිව්වා පුළුවන් නම් එයාට ඉස්කෝලේ වැඩවලට අවධානය යොමු කරන්න ඕන. එයාගේ ලොකු අයියාගේ කල්ලි එක්කේ සම්බන්ධ වෙන්න ඕන නෑ කියලා. එයාගේ මල්ලිගේ වචන ඇහුවම එයාගේ අයියා නිශ්ශබ්දව හිටියා. කාර්යාලයේදී එක් ගුරුවරයෙක් විදුහල්පතිතුමාව හම්බ වෙන්න ඇවිත් කිව්වා එයා සර්ජියෝගේ අමුතු ඉගැන්වීමේ ක්‍රමයට කැමැති නෑ කියලා. විදුහල්පතිතුමාට කිව්වා එයාට අවවාද කරන්න කියලා. ඉතින් වැඩ ඇරිලා විදුහල්පතිතුමා සර්ජියෝගේ ගෙදර ගියා. සර්ජියෝ පැහැදිලි කළා එයාගේ ඉගෙනුම් ක්‍රමය අමුතුයි. මොකද එයාට ඕන ළමයි ඉගෙනීමට උනන්දු කරවන්න. එයාගේ කලින් ඉස්කෝලේ හැම අවුරුද්දෙම ළමයි ගාන අඩු වෙලා ගිහින්. අන්තිමට ගිය අවුරුද්දේ එක ළමයෙක්වත් ඉස්කෝලේ ආවේ නෑ. ඉතින් මේ අලුත් ඉස්කෝලේට මාරු වුණාම එයාට තවත් ළමයි නැති කරගන්න ඕන වුණේ. ඒක අහලා විදුහල්පතිතුමාගේ හිත උනානුගුණා. එයා ඊට පස්සේ සර්ජියෝට එයාගේ ක්‍රමයට උගන්වන්න ඉඩ දුන්නා. අවසර ලැබුණට පස්සේ එයා විදුහල්පතිතුමාගෙන් ඉල්ලුවා ළමයින්ට උගන්වන්න උදව් කරන්න කියලා. මාස ගෙවිලා ගියා. එක උදේක සර්ජියෝ පන්තියට ඇතුල් වෙනකොට දැක්කා නීකෝ තනියම එතන ඉඳනවා. ඇයි මෙච්චර උදෙන්ම ආව කියලා නීකෝ ලැජ්ජාවෙන් ඇහුවා කෙල්ලෙක්ව. ඇයි මෙච්චර උදෙන්ම ආව කියලා නීකෝ ලැජ්ජාවෙන් ඇහුවා කෙල්ලෙක්ව. එයා ඊට පස්සේ තාරකා විද්‍යාව ප්‍රධාන විෂය වෙන ඉස්කෝලේ ශිෂ්‍යත්ව පත්‍රිකාවක් පෙන්නලා
ඒක පාලෝමාට දෙන්න කිව්වා. මොකද පාලෝමා තාරකා විද්‍යාවට කැමැති. එයා කැමති කෙල්ල කවුද කියලා දන්නේ කොහොමද කියලා නීකෝට හිතාගන්න බැරි වුණා. ඒත් සර්ජියෝ පත්‍රිකාව නීකෝගේ බෑග් එකට දාන්න හදනකොට නීකෝ එකපාරටම එයාගේ බෑග් එක අරගෙන තදින් බදාගත්තා. හරියට සර්ජියෝට ඇතුළ තියෙන දේ බලන්න දෙන්න අකමැති වගේ. එතකොට තමයි සර්ජියෝට තේරුණේ එයාගේ බෑග් එකේ නීති විරෝධී දෙයක් තියන්න ඇති කියලා. ඒත් එයාට බලෙන් ඒක පෙන්නන්න කියන්න ඕන වුණේ නෑ. එයා විශ්වාස කළා එයාගේ ළමයි හොඳ නරක තීරණය කරන්න තරම් බුද්ධිමත් කියලා. ඉස්කෝලේ ඇරුණට පස්සේ සර්ජියෝ විදුහල්පතිතුමාගේ කාර්යාලයට ගිහින් වාර්තා කළා එක ළමයෙක් ඉස්කෝලෙට නීති විරෝධී දෙයක් ගෙනාවා කියලා. ඒත් ළමයගේ නම ඇහුවම සර්ජියෝ කියන්න කැමති වුණේ නෑ. එයාට ඕන වුණේ එයා එක්ක හිතේ තියෙන දේ කියන්න විතරයි. එයා විශ්වාස කළා එයාගේ ළමයින්ට එයා ළමග ප්‍රශ්න එයාලම විසඳගන්න පුළුවන් කියලා. ඒත් එයාවට දුක හිතුණා එයාගේ ළමයි පොඩි ළමයි නිසා. සර්ජියෝගේ කතාව අහලා විදුහල්පතිතුමා කිව්වා වාර්තා කරන්න ඕන නැත්තම් එයා මුලින්ම ආව කියලා. අනික් පැත්තෙන් නීකෝයි පාලෝමායි ගෙදර යනකොට නීකෝ සර්ජියෝගෙන් ලැබුණ පත්‍රිකාව පෙන්නලා පාලෝමාව දිරිමත් කළා එයාට අනිවාර්යෙන්ම එයාගේ හින්නේ හැබෑ කරගන්න පුළුවන් කියලා. එයා ගැන මෙච්චර හිතනවා දැකලා පාලෝමා එයාගේ ගෙදරට ගොඩ වෙලා යන්න කියලා. එයාට නීකෝට මොකක් හරි පෙන්නන්න ඕන වුණා. ගෙදර ආවම පාලෝමා එයාගේ දුරේක්ෂය අරගෙන නීකෝව කුණු කන්දමුඩුනට එක්කන් ගියා. එතන ඉඳන් එච්චන දුරක නැති රොකට ගුවන්ගත කරන තැන පෙන්නන්න. පාලෝමා එයාට කිව්වා ලෝකේ ලොකුම රොකට එක ළඟදිම එතනින් ගුවන්ගත කරනවා කියලා. එයා නීකෝට පොරොන්දු වෙන්න කිව්වා රොකට එක ගුවන්ගත කරනවා බලන්න එයා එක්කෙනවා කියලා. පහුවදා විදුහල්පතිතුමා සර්ජියෝව හම්බ දෙලා කිව්වා රජයෙන් නියෝජිත පිරිසක් ඉස්කෝලෙට එනවා ළමයින්ට පරිගණකයක් පාවිච්චි කරන හැටි පෙන්නන්න කියලා. ඒ ආරංචිය අහලා සර්ජියෝ සතුටු වුණා අන්තිමට ඉස්කෝලෙට පරිගණකයක් ලැබෙන එක ගැන. ඒත් අලුත් පරිගණක එනකම් ළමයි ඔක්කොම එකතු වෙලා බලන් ඉන්නකොට එයාලට දැනගන්න ලැබුණා එයාලට අලුත් පරිගණකයක් නෑ කියලා. රජයේ නියෝජිත පිරිසා පරිගණක වැඩ කරන හැටි පැහැදිලි කළේ චිත්‍ර අඳින පුවරුවකින් විතරයි. සර්ජියෝ කලකිරීමෙන් එතනින් ගියා. ඉස්කෝලේ ඇරුණට පස්සේ පලෝමගේ තාත්තා ඉස්කෝලේ ඉස්සරහ සර්ජියූ එනකම් බලන් ඉන්නව පෙනුණා. එයා සර්ජියූ එක්ක තරහෙන් හිටියේ එයාගේ දුවට ශිෂ්‍යත්ව පත්‍රිකාවක් දුන්න එක ගැන. එයා කිව්වා එයාලා වගේ දුප්පත් පවුල් ඉස්කෝලේ කන්මකට එක පරවාදීද දෙන කියලා. සර්ජියූ පලෝමා දක්ෂ ළමයක් කියලා එයාට ඇතුළු ගන්වන්න හැදුවත් ඒ මනුස්්‍යයා ඒක ගණන් ගත්තේ නෑ. එයාගේ දුව ඕනවට වඩා බලාපොරොත්තු වෙනවට එයා කැමති වුණේ නෑ. එයා බය වුණා එයාගේ දුව ඇත්තට මුහුණ දෙනකොට කලකිරෙයි කියලා. ඒක අහලා සර්ජියෝ නිශ්ශබ්දව හිටියා. අහුවදා විදුහල්පතිතුමා ගෙදර යන සර්ජියෝව හම්බ වුණා. විදුහල්පතිතුමා එයාට වාහනේ යන්න කතා කරලා ඇහුවා එයාගේ කාර් එක කොහෙද කියලා. සර්ජියෝ කිව්වා එයා කාර් එක වික්කා එයාගේ පන්තියේ ළමයින්ට අන්තර්ජාලයෙන් ඉගෙන ගන්න ලැප්ටොප් එකක් ගන්න කියලා. එයා එයාගේ ළමයි වෙනුවෙන් ඒ ඔක්කොම කරන්න කැමති වුණ එක ගැන විදුහල්පතිතුමා පුදුම වුණා. සර්ජියෝ සැහැල්ලුවෙන් උත්තර දුන්නා ඒක ලොකු ප්‍රශ්නයක් නෙවෙයි කියලා. ලොකු ප්‍රශ්නය තමයි එයාගේ නෝනා එයා එක්ක තරහ වෙලා එයාට ඒ රෑ වෙන කොහෙ හරි නිදාගන්න වුණා. හවස ඉස්කෝලෙදී අධ්‍යාපන දෙපාර්තමේන්තුවෙන් නියෝජිත පිරිසක් පරීක්ෂණයක් සඳහා ආවා. එයා සර්ජියෝගේ පන්තියට ඇතුල් වුණාම ළමයි ඔක්කොම භාවනා කරනවා දැකලා හිතාගන්න බැරි වුණා. සර්ජියෝ පැහැදිලි කළා ළමයි තමන්ව සංසුන් කරගන්න එයාලගේ හැඟීම පාලනය කරගන්න ඉගෙන ගන්නවා කියලා. අධ්‍යාපන දෙපාර්තමේන්තු නියෝජිතයා එයාලට බැන්නා විභාගයට අදාළ පාඩම් ඉගෙන ගන්න වෙනුවට වැදගත් නැති දෙයක් ඉගෙන ගනිමින් කාලය නාස්ති කරනවා කියලා. එයා ඊට පස්සේ
නීකෝගෙන් 6 වසර සාමාන්‍ය ප්‍රශ්න ඇහුවා. ඒත් නීකෝට උත්තර දෙන්න බැරි වුණ නිසා එයා අනික් ළමයි ඉස්සරහා නීකෝට මෝඩ ළමයෙක් කියලා කිව්වා. නීකෝගේ හිත රිදිලා එතනින් ගියා. නියෝජිතයා ඊට පස්සේ සර්ජියෝට කිව්වා පන්තියෙන් පස්සේ එයාව හැඹවෙන්න කියලා. විදුහල්පති කාර්යාලයේදී එයාගේ ඉගැන්වීමේ ක්‍රමය නීති රීතිවලින් පිටපනින ක්‍රියාපටිපාටි අනුගමනය නොකරන එකක් විදියට සලකලා සර්ජියෝට සති 2 වැඩ තහනමක් නියම කළා. සර්ජියෝ කම්පනයට පත් වුණා. මොකද එයාට ඕන වුණේ පන්තිය තවත් විනෝදජනක කරලා ළමයින්ගේ ඉගැන්වීම උනන්දුවක් ඇති කරන විතරයි. ඒත් හැම ගුරුවරයක්ම හිතුවේ විභාග ගැන විතරයි. ළමයින්ගේ මානසික සෞඛ්‍යයත් නොසලකා හැරියා. එයාව වැඩ තහනම් කළොත් ළමයින්ට වෙන ගුරුවරයක් උගන්වයි. පන්තිය ආයත පීඩාකාරී කම්මැලි පන්තියක් වෙයි. එයා බය වුණා සැනීප වෙන්න පටන් ගත්ත ළමයින්ගේ ඉගැන්වීම ගැන තිබුණ කම්පනය ආයත එයි කියලා. ඒත් සර්ජියෝගේ පැහැදිලි කිරීම මොකක් වුණොත් තීරණ අරගෙන ඉවරයි. එයාව සති 2කට වැඩ තහනම් කළා. ඉස්කෝලෙන් පස්සෙත් එක්ක හැගිය නීකෝව පාලෝමා හෙව්වා. එයාව හම්බවුණාම එයා නීකෝව සතුටු කරන්න හැදුවා. එයා කිව්වා නියෝජිතයා කියපු දේ ගණන් ගන්න එපා කියලා. මොකද එයාට නම් නීකෝ මෝඩයෙක් නෙවෙයි. එයා නිතරම පන්තියේදී නීකෝ දිහා බලාගෙන ඉන්නවා. නීකෝ නිතරම ප්‍රශ්නවලට හරියට උත්තර දෙනවා. ඒ කියන්නේ එයා දක්ෂයි. එයාව තවත් සතුටු කරන්න පාලෝමා නීකෝගේ කම්මුලට හද්දක් දුන්නා. නීකෝට ටිකක් හොඳක් දැනෙන්න පටන් ගන්නකොටම එයාගේ අයියයි කල්ලියයි එතන ආවා. කල්ලි නායකයා නීකෝට බල කළා ඉස්කෝලේ යන එක නවත්තලා එයා එක්ක වැඩ කරන කියලා. මොකද එයාට මද්‍රව්‍ය කුරියර් කෙනෙක් වෙන්න පොඩි ළමයෙක් වෙන්න තිබුණා. කල්ලි නායකයා එතන හිටපු පාලෝමාව දැකලා එයාව පැහැරගෙන ගිහින් දූෂණය කරන හිතුවා. පාලෝමා අනතුරේ ඉන්නවා දැකලා බය වුණත් නීකෝ කල්ලි නායකයාගේ තුවක්කුව අරගෙන එයාට වෙඩි තියන්න තීරණය කළා. ඒ වෙලාවෙම සර්ජියෝ ඉස්කෝලෙන් කරන්ද කියනවා පාලෝමා කෑ ගැහන්නව එකෙන්. ඉතින් එයා බලන්න දිව්වා. එතන මලසිරුරු වැටිලා තියෙනවා දැක්කා. එයා ඊට පස්සේ බය වෙලා හිටපු පාලෝමාව සංසුන් කරන්න හැදුවා. ඒත් එයා මලසිරුරු එකිනෙක බලනකොට නීකෝත් එයාලගෙන් කෙනෙක් කියලා දැක්කා. සිද්ධිය වෙලා සති ගානක් ගෙවිලා ගියා. වැඩ තහනම ඉවර වුණත් සර්ජියෝ තාමත් ඉස්කෝලෙට ආවේ නැහැ. එයා ගැන ආරංචියකුත් තිබුණේ නැහැ. කනසල්ල නිසා විදුහල්පතිතුමා සර්ජියෝගේ ගෙදර යන්න තීරණය කළා. සර්ජියෝ එළියට එන්නේ නැතුව එයාගේ කාමරයට වෙලා දොර වහගෙන හිටියා. අතහරින්න අකමැති වුණ විදුහල්පතිතුමා කිව්වා සර්ජියෝ එයා එක්ක කතා කරන්න කැමැති වෙනකම් එයා දිගටම බලන් ඉන්නවා කියලා. ඒක ඇහුවම සර්ජියෝ අන්තිමට එළියට ආවා. අඬ පඬා සර්ජියෝ කිව්වා එයා ගුරුවරයෙක් විදියට අසමත් වුණා කියලා. එච්චර පොඩි ළමයෙක්ට තනියම ප්‍රශ්න විසඳගන්න දෙනවා වෙනුවට එයා නීකෝට උදව් කළා නම් එයා තාමත් ජීවත් වෙනවා. සර්ජියෝ දිගටම එයාටම දොස් පවර ගන්නවා දැකලා විදුහල්පතිතුමා එයාට කිව්වා ඉස්කෝලෙට ආව දවසේ ඉඳන් පන්තිය ළමයි ඉගෙනීමට තවත් ක්‍රියාශීලී වෙනවා දැකලා එයා සතුටු වුණා කියලා. ඇත්තටම අනික් පන්තිවල ළමයි සර්ජියෝගේ පන්තියට ඉරිසියා කළා. එයාලා නීකෝව නැති කරගත්තා. අනික් ළමයින්ට තාමත් එයාව ඕන, විශේෂයෙන්ම දවස් ගානක් ඉස්කෝලෙට නොපැමිණි පලෝමාට. සර්ජියෝට විතරක් වෙන පුළුවන් පලෝමාව ආපහු ඉස්කෝලෙට ගෙන්න පුළුවන් කෙනා. ඒ ආරංචිය ඇහුවම සර්ජියෝ පලෝමගේ ගෙදරට ඉක්මන. පාලෝමගේ ගෙදරට ආවම සර්ජියෝ එයාව ආපහු ඉස්කෝලෙ යන්න පොළඹවන්න හැදුවත් පාලෝමාට ඒක කරන්න බැරි වුණා. එයාගේ තාත්තා ඉඩ දුන්නේ නැහැ. එයා එයාට උදව් කරාට එයාට එයාගේ හීන හැබෑ කරගන්න පුළුවන් කියලා විශ්වාස කරාට එයා ස්තුති කළා. ඒත් විශ්වාස කරන්න එක විතරක් මදි කියලා එළිදරව් වුණා. දුප්පත් ළමයෙක්ට නම් තිත්ත ඇත්ත පිළිගන්න පුළුවන් වෙන්න ඕන. සර්ජියෝට බල කරන්න ඕන වුණේ නෑ. එතනින් යන්න තීරණය කළා. සර්ජියෝ යන්න හදනකොට පාලෝමගේ තාත්තා එයාගේ දුව
ඉස්කෝලෙන් ඉල්ලගෙන ආපු දුරෙක්ෂය එයාට දුන්නා. දුරෙක්ෂය දිහා බලාලා සර්ජියෝ කිව්වා පාලෝමා කවදාවත් මුකුත් ඉල්ලගෙන ආවේ නෑ කියලා. දුරෙක්ෂය හැදුව පාලෝමාමයි. පාලෝමගේ තාත්තාට කිව්වා ලස්සන දක්ෂ දුවෙක් ඉන්න එක ගැන එයා ස්තුතිවන්ත වෙන්න ඕන කියලා. එයාට උදව්ව කළොත් එයාගේ අනාගතේ හරිම දීප්තිමත් වෙන්න පුළුවන්. සර්ජියෝ එතනින් ගියාට පස්සේ තාමත් විශ්වාස කරන්න බැරි නිසා පාලෝමගේ තාත්තා එයාගේ දුවගේ කාමරේ ඇව්වා. පාලෝමා හඟලා තිබුණ පොත් ගොඩක් හොයාගත්තා. ඒ ඔක්කොම දැකලා එයාගේ තාත්තාට හරිම දුක හිතුණා. එයාට ඒ වෙලාවේ තමයි තේරුනේ මෙච්චරකල් එයා එයාගෙම දුවගේ හීනවලට බාධා කරලා තියෙනවා කියලා. ගෙදර යන්න කලින් සර්ජියෝයි විදුහල් පතිතුමායි නීකෝගේ ගෙදරට ගොඩ වුණා. නීකෝයි එයාගේ අයියයි මැරුණට පස්සේ ගේ හිස් වෙලා තිබුණා. පිටිපස්සේ වත්තේ සර්ජියෝ නීකෝ හදලා ඉවර කරපු බෝට්ටුව දිහා බලලා මූණේ හිනාවක් ඇතුව සර්ජියෝ බෝට්ටුව මුහුදට තල්ලු කළා. දවස් ගෙවිලා ගිහින් අන්තිමට අවසාන විභාග දවස ආවා. එදා උදේ සර්ජියෝ එයාගේ පන්තියේ තනියම ඉඳගෙන එයාගේ ළමයි එනකම් බලන් හිටියා. ඒ අතර ගිය අවුරුද්දේ එයාගේ ළමයි එක්ක ගත කරපු අවස්ථා මතක් කරමින් හිටියා. වැඩි වෙලා යන්න කලින් ළමයි එකින් එක ආවා. සර්ජියෝ එයාලට කිව්වා ලැස්ති වෙන්න කියලා. විභාගය පටන් ගන්න හදනකොට පාලෝමා තාමත් ඇවිත් හිටියේ නෑ. සර්ජියෝ දිගටම ගේට්ටුව දිහා බලාගෙන හිටියා. එයා ඒ කියලා බලාපොරොත්තු වෙන. වාසනාවකට ගේට්ටුව වහන්න හදනකොටම අන්තිම තත්පරේදී අන්තිමට පාලෝමා ආවා. එයාට දැකලා එයාට සැනසුමක් දැනුණා. විභාගයේ පටන් ගන්න කලින් සර්ජියෝ ළමයින්ට එකතු වෙන්න කිව්වා. කඳුළු නවත්තගෙන එයා එයාලට ස්තුති කරලා එයාලා පන්තියේ එකට ගත කරපු විනෝදජනක දේවල් මතක් කළා. එයා විශ්වාස කළා එයාලට අනිවාර්යයෙන්ම මේ විභාගය හොඳට කරන්න පුළුවන් වෙයි කියලා. ප්‍රතිඵලය මොකක් වුණත් එයා තාමත් එයාලා ගැන ආඩම්බර වෙනවා. ඒ අභිප්‍රේරණය ඇහුවට පස්සේ හැම ළමයෙක් ගේවල් උගන්නම විශ්වාසයන අවසාන විභාගයේ පටන් ගත්තා. සර්ජියෝ උගන්නන පටන් ගන්න අවුරුද්දකට කලින් ගණිත විභාගයෙන් සමත් වුණේ ළමයින් ගෙන පසේ කැතපයේ. ස්පඤ්ඤ පරීක්ෂණයන මේ විභාගයේ පටන් ගන්න පුළුවන්. එයා ළමයෙක් ගැන ආඩම්බර වෙනවා. සර්ජියෝ ඉගැන්නුවට පස්සේ නවසිපාක්කේ ගණිත විභාගයෙන් සමත් වුණා. එයාලා ගැන හැසියෙක් පාක්කේ ඉහළ ලකුණු ගත්තා.